මේ වීඩියෝ එකෙන් මම පෙන්වන්න යන්නේ අපි කොහොමද ඩිස්ට්‍රිබියුටර් කෙනෙක්ගේ ටාගට් ඇන්ඩ් ඇචීව්මන්ට්ස් ටික බලාගන්නේ කියලා. සාමාන්‍ය විදිහට සිස්ටම් එකට ලොග් වෙලා වම් අත පැත්තේ තියෙන මෙන්න මේ ඩිස්ට්‍රිබියුටර්ස් කියන මෙනු එකට යන්න. ගියාට පස්සේ එතනින් ඔයගොල්ලන්ට පුළුවන් අදාළ ඩිස්ට්‍රිබියුටර්ව සර්ච් කරලා හරි තියෙන ලිස්ට් එකෙන් හරි සිලෙක්ට් කරලා ඒක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ උඩ තියෙන මෙනුස් ටිකේ තියෙනවා ටාගට්ස් කියලා මෙන්න මේ වගේ මෙනු එකක්. අන්න ඒකට ක්ලික් කරලා ඒක ඇතුළට යන්න. ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේ ඇචීව්මන්ට්ස් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම අපිට පුළුවන් ඩේට් එක දාන්න. ඩේට් එක සිලෙක්ට් කරාට පස්සේ ඒ අදාළ ඩිස්ට්‍රිබියුටර්ගේ ඇචීව්මන්ට්ස් ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ ප්‍රින්ට් බටන් එකෙන් ක්ලික් කරලා අදාළ රිපෝට් එක මෙන්න මේ විදිහට PDF එකක් විදිහට ඕපන් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ඩවුන්ලෝඩ් බටන් එකෙන් පුළුවන් ඔයගොල්ලන්ට මේ PDF එක ඩවුන්ලෝඩ් කරගන්න. නැත්තම් මේ ප්‍රින්ට් බටන් එකෙන් පුළුවන් ඔයගොල්ලන්ට මේ රිපෝට් එක ප්‍රින්ට් කරගන්න. ඒ විදිහට තමයි අපි ඩිස්ට්‍රිබියුටර් කෙනෙක්ගේ ඇචීව්මන්ට්ස් චෙක් කරන්නේ. ඔයගොල්ලන්ට මෙහෙමම මෙතනින් පුළුවන් මේ ඩිස්ට්‍රිබියුටර් චේන්ජ් කරලා ඔයගොල්ලන්ට ඒ රිපෝට් එක එද්දිම එක එක්කෙනාගේ ඇචීව්මන්ට්ස් බලා ගන්න.